හායි යාළුවනේ, ඉතින් කොහොමද? ඔන්න ෆනි ඇන්ඩ් හැපි අරගෙන ආවා ඔබ වෙතට. ඔයා නිසා මගේ සිනා මැකී ගියා දැන්. ඔබේ සිනාවන් මතකේ රැඳී තියෙතෙන්. ඔබේ පුංචි දෙතොල් අතර මා තනි වෙතෙන්. ඔයා ලැබෙන්නේ නැතිනම් තනි කට ඇත්තෙන්. මං ලැබෙන්නේ නැත්තම් තනිකඩව ඉන්නම් කියලා කියපු තෝ ඇති තරම් වටේ යනවා. හරිද? ඉන්න කොටත් වටේ යනවා, මං නැති කොටත් වටේ යනවා. ඉන්නකොට මෙච්චර වටේ ගියා නම් මංනැතිකොට තෝ කොච්චර රට වටේම යයිද? කියන බොරු වචන. ඔයා ලැබෙන්නේ නැත්නම් තනිකඩ වෙද්දෙන්. තනිකඩ නෙමෙයි, ඉන්න මිනිස්සුන්ගේ ජීවිතත් දෙකඩ කරයි තෝ. දෙකඩ කරයි. පරිස්සමෙන් මිනිසුනේ, මේ වගේ වචන කියන සාතන්ලගෙන් බොහෝම පරිස්සම් වෙන්න. ප්‍රණීත වචන කාට කියන්න බැරිද? අනේ මන්දා. මං ඉතින් ආදරෙයිනේ. මං ආදරේ. ජයශ්‍රී.